Hello. ඔබ සාදරයෙන් පිළිගන්නව නැවතත් RNC Autoelectrics channel එක වෙත. හොඳයි. මේ මගෙන් දෙවෙනිට ගෙනෙන සිංහලින් ගෙනෙන වීඩියෝ එක. ඉතින් මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙන්නේ mechanics ලට නැත්නම් auto electrician කරන කට්ටියට auto electrics කරන කට්ටියට කොහොමද අපි oscilloscope එකකින් මේ වගේ වාහනයක තියෙන ignition coil එකක තියෙන ධාරිතාවය වගේ දෙයක් මැනගන්නේ තීව්‍රතාවය එක ignition coil එක හොඳටම ක්‍රියාත්මක වෙනවද oscilloscope එකෙන් තමයි අපිට ඒක බලා ගන්න පුළුවන්. හොඳට මම පැහැදිලිව කොහොම සරලව කෙටියෙන් කොහොමද oscilloscope එක use කරන්නේ එක පාතාංක වෙනස් කරගන්නා විදිහ ඒ අනුව මගේ scan tool එකෙන් පෙන්නන්නම් ඉදිරියට කොහොමද ඒක වෙන්නේ කියලා. හොඳයි බලමු අපි කොහොමද එහෙම වෙන්නේ කියලා. මේ තියෙන Autel Maxi IM608 වර්ගයට OBD scan tool එකක්. ඉතින් ඒ වගේම මේ තියෙන්නේ Maxi scope oscilloscope එකට අදාළ තව උපකරණය. මේ උපකරණය හා සම්බන්ධ වී යුතු මේ විදිහට. ඒ වගේම අපිට මේ හා සම්බන්ධ කේබල් එකක් එනවා. කොහොමද සවි කරගන්නේ කියලා බලමු. ඉතින් දල වශයෙන් මේ USB කේබල් එක මේ විදිහට මේකට සම්බන්ධ කරගන්න ඕන. ඉන් පසුව අපිට පුළුවන් මේ oscilloscope එකට අදාළ කේබල් හතරක් අපිට තියෙනවා. මම එක කේබල් එකක් විතරක් සවි කරලා පෙන්නන්නම් කොහොමද අපි මේක ඒ අදාළ පරිපථයන් වලට කොහොමද සම්බන්ධ කරගන්නේ කියලා. හොඳයි බලමු. මේක තමයි මම අර කියපු ignition coil pack එක. මේ වගේ coil packs වාහන එන්ජින් මත වෙනස් වෙනවා. එන්ජින් වාහනේ වර්ගය අනුව වෙනස් වෙනවා. ඉතින් මේක Toyota RAV4 2009 අදාළ මෝටර රථයක්. ඉතින් මේ මෝටර රථේ මා ගාවට ආවේ යම්කිසි දෝෂයක් නිසා. ඉතින් මම සරලව පෙන්නන්නම් මේ ignition coil pack එක කොහොමද මේ පින් හතරක් තියෙනවා. කොහොමද මේක නැවත අපි oscilloscope එකට සම්බන්ධ කරගන්නේ කියලා. මේ තියෙන oscilloscope එකට එන අදාළ වයර් දෙක එකක් තමයි අපි නෙගටිව් ඒ වාහනේ බොඩි එකට මේ වගේ නෙගටිව් එකට සම්බන්ධ කරගන්න පුළුවන්. දැන් බලමු අපි දැන් මේ අග්‍රය සම්බන්ධ කරමින් අපිට මෙහි තිබෙන ධන සහ ඍණ සැපයුම නිශ්චය කර හඳුනා ගන්න ආකාරය. ඉතින් අපි මේ විදිහට සවි කරගෙන ඉන්පසු බලමු වාහනේ ignition on කරගන්න වෙනවා. ignition එකෙන් පස්සේ තමයි අපිට දැනගන්න පුළුවන් වෝල්ටීයතාවය. ඔබට පැහැදිලිව නිශ්චය කරගන්න පුළුවන් ඒ හා සම්බන්ධ අපි මේ පරිපථයට සවි කරගෙන තියෙනවා. වෝල්ට් 12ක්. කියන්නේ බැටරි හා සම්බන්ධ වෝල්ටීයතාවය එතනින් පෙන්වන්න කරනවා. ඒතර අපි දන්නවා ඒක තමයි වෝල්ටීයතාවය ලැබෙන අග්‍රය මේ ignition coil pack එකට. ඉන් පසු අපිට දැනගන්න ඕන සවි කරගන්න ඕන ඊළඟ අග්‍රයට අපි මේ විදිහට සවි කරගෙන බලනවා. මොකක්ද එන වෝල්ටීයතාවය? ඉතින් ඔබට හොඳින්ම පේනවා 4ත් 6ත් අතර තියෙන වෝල්ටීයතාවය වෝල්ට් 5ක්. වෝල්ට් 5 සැපයීම ලැබෙන්නේ එන්ජින් එකේ තියෙන ECU පරිපථයෙන් තමයි මේ වෝල්ට් 5 සැපයීම ලැබෙන්නේ. ඉතින් ඒකට ඔබට මේ වෝල්ටීයතාවය පරීක්ෂා කරගන්න බෑ ටෙස්ට් ලයිට් එකක් ආධාරයෙන්. අපි දැන් බලමු ටෙස්ට් ලයිට් එක කියන්නේ මොකක්ද කියලා. මෙන්න මේ වගේ දෙයකින් ඔබට මේ පරීක්ෂා කරගන්න බෑ. ඒකට අපිට මල්ටිමීටර් එකක් අවශ්‍ය වෙනවා. ඩිජිටල් මල්ටිමීටර් එකක්. ඒ වගේ මල්ටිමීටර් එකකින් පුළුවන් එම 5 වෝල්ට් සැපයුම පරීක්ෂාවට ලක් කරගන්න. හොඳයි දැන් 5 වෝල්ට් සැපයුම අපිට තියෙනවා. අපිට දැන් පරීක්ෂාවට ලක් කරගන්න ඕනේ trigger spark trigger. මේ Toyota වාහන රථයක නම් මෙහි ඍණ අග්‍රය ගොඩක් වෙලාවට මේ කලර් කෝඩින් අපිට කියන්න පුළුවන්. මේ සුදු සහ කළු අග්‍රය වාර එකක් තමයි වගේ යන්නේ. ඉතින් අපි දන්නවා මේක ඍණ අග්‍රය කියලා. සමහරක් රථවල කළු පාට වාර එකක් වගේ තමයි පෙන්වන්න කරන්නේ. අපි දැන් මේ අග්‍රයට සම්බන්ධ කරමු ප්‍රෝබ් එක. ඔබට දැන් මේ කිසි දෙයක් පෙන්වන්නේ නැහැ. අපි නැවත වාහනේ පණු ගන්නවා බලමු. මෙහි තියෙන oscilloscope pattern එක මොන වගේ ආකාරයකින්ද අපිට මේ තිරයෙන් දැක ගන්න පුළුවන් වෙන්නේ කියලා.
හොඳයි දැන් මේ වාහනේ පණ ගැන්වෙන පසුව තමයි අපි දැන් මෙහි තියෙන දත්තයන් පරීක්ෂාවට ලක් කරමු. මේ දැන් ඔබට පේනවා මේ ignition coil pack එකෙන් මොන වගේ spark එකක් engine එකට ලබා දෙනවද කියලා. ඉතින් අපිට ඒක මැනගන්න පුළුවන් මේ වගේ දත්තයන් දීලා. අනහක frame rate එකකට එන්නෙන් දැන් අපි RPM වැඩි කරනවා. RPM වැඩි කරනකොට අවස්ථාවේදී ලැබෙන දත්තයන් ඔසිලොස්කෝප් එකට ඔබට දැන් පේනවා මේ නියමාකාරව මෙහි තිබෙන spark plug coil එක ක්‍රියාත්මක වෙනවා. ඉතින් අපිට මේ විදිහට තමයි මැනගන්න පුළුවන් මේ coil එක මොනවාද ප්‍රශ්නයක් ආවම මේ spark එකක් ආවොත් මේ විදිහට මේ spark plug coil හතර මැනගන්න පුළුවන් මොන වගේ දත්තයන්ද අපිට ලබා දෙන්නේ. එකකට හා වෙනස් දත්තයන් ලබා දෙනවා. ඉතින් අපිට සැකහර නිශ්චය කර දැනගන්න පුළුවන් මොනවා හරි coil එකක ප්‍රශ්නයක් තියෙනවද කියලා. අපිට පේනවා මේ ඒක හොඳට ක්‍රියාත්මක වෙනවා කියලා දැනෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ වගේ ඔසිලොස්කෝප් එකක් භාවිතා කරලා අපි කොහොමද ඉග්නිෂන් කොයිල් එකක තියෙන ධාරිතාවයේ තීව්‍රතාවය මැනගන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ වගේ සුළු වීඩියෝ ඔබට ගෙන්න කටයුතු කරනවා ඉදිරියේදී. ඉතින් මගේ මේ channel එකට ඔයගොල්ලෝ like කරන්න, subscribe කරන්න. නැත්නම් ඉන්න RNC Autoelectrics channel එකත් එක්ක ඒ වගේම bell icon button එකත් ඔයගොල්ලෝ තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට ඉදිරියේදී මගේ videos බලා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි ඔයගොල්ලන්ට සුබ දවසක් නැවත හමු වෙමු.